ආයිබෝන් කියලා පිළිගන්න සියලු දෙනාම Potential Hub YouTube channel එකට. ඉතින් කාලයක් තිස්සේ ඉතාලි හිටපු වැඩක් තමයි මේ කරන්න යන්නේ. ඉතින් මම සිංහලෙන් content YouTube එකේ කරන්න ලොකු ආසාවකින් හිටියේ. ඉතින් මට මගේ skill එක තමයි මේ tutorial සිංහල tutorial create කරන එක. ඉතින් සිංහල tutorials ගත්තාම ගොඩක් අපි සාමාන්‍ය සීමිත මට්ටමක් තමයි තියෙන්නේ YouTube එකේ. ඉතින් ඒක ඇඩ්‍රස් කරලා තමයි මම මේ මූලික අඩවිතාලම දැම්මේ. ඉතින් මම මේකෙදී මේ channel එකෙන් බලාපොරොත්තු වෙනවා ප්‍රධාන වශයෙන් electronics, ඊට පස්සේ robotics, ඊට පස්සේ artificial intelligence, programming, web development ඒ වගේ විශේෂ ක්ෂේත්‍ර ගැන විශේෂයෙන් අදාළව ටියුටෝරියල් සිංහල ටියුටෝරියල් කරන එක තමයි මගේ ප්ලෑන් එක. ඉතින් මං ගැන කිව්වොත් මගේ නම චුලේන්ද්‍ර විභව ශක්ති. ඒතර මගේ අවසාන නම විභව ශක්ති. ඒතර විභව ශක්ති කියන එකේ ඉංග්‍රීසි නම තමයි potential energy. ඒතර ඒකේ potential කියන ඒ වචනය අරගෙන තමයි potential hub කියලා මේ channel එක නම් කරේ. එතකොට මම machine learning engineer කෙනෙක්. ඒ වගේම මම software engineering පැත්තත් බලනවා. ඉතින් මම graduate උනේ රුහුණු විශ්වවිද්‍යාල ඉංජිනේරු පීඨයෙන්. ඉතින් හොබි එක මගේ විනෝදාංශය වෙන්නේ රොබෝලා හදන එක තමයි. ඉතින් මේ වගේ දැන් මේකත් YouTube එකේ මේ content create කිරීමත් මගේ විනෝදාංශයක් බවට පත් වෙලා දැන් තියෙන්නේ. ඉතින් ඕක තමයි මං ගැන මට කියන්න තියෙන්නේ. මොකද නැත්තම් ඕගොල්ලෝ බලයි කොහෙන් කඩාපාත් වෙච්ච එකෙක්ද මේ කියලා. ඉතින් ඒකින්ද මම ගැන විස්තරයක් කරේ. ඉතින් ඊට පස්සේ අපි කෙලින්ම වැඩේට බහිමු. දැන් මේ channel එකේ පළවෙනි වීඩියෝ එක මේක. ඒ වගේම පළවෙනි tutorial series එක මේක. මොකද tutorial series එක? Python programming for beginners in Sinhala. ඒ tutorial series එක. එතකොට ඒකේ introduction video එක තමයි introductory video එක තමයි මේක. ඉතින් අපි බලමු. introduction to programming. programming වලට අපි හැඳින්වීමක් ගමු. එතකොට programming කියලා කියන්නේ අපිට කම්පියුටර් ලවා අපිට මොන හරි දෙයක් ඉෂ්ට කරගන්න ඕන වුණාම අපිට කම්පියුටර් උපදෙස් මාලාවක් ලබා දෙන්න සිද්ධ වෙනවා. ඒ උපදෙස් මාලාව ලිවීමේ ඒක ලියන ක්‍රමවේදයේ ඒ ක්‍රියාවලියට අපි කියනවා programming කියලා. ඒතර කම්පියුටර් programming ගත්තොත් ඒ වගේ use cases applications තමයි web development ප්‍රධානම කාරණා web development. එතකොට ඊට පස්සේ වෙබ්සයිට් හදන්න කියන්නේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් නැතුව මේ ප්‍රෝග්‍රෑමින් කියලා දෙයක් නැතුව මේ වෙබ්සයිට් නිර්මාණය වෙන්නේ නෑ අද ලෝකේ. ඊට පස්සේ යාළුවගේ ස්මාර්ට්ෆෝන් එක, ලැප්ටොප් එක, ටැබ්ලට් එක, ඊට පස්සේ ඒ වගේම මේ ඒවා ඔක්කොම ඒ යම් වෙන මෙහෙයුම් පද්ධතියේ ඔක්කොම ප්‍රෝග්‍රෑමින් තියෙන්නේ එතන. ඊට පස්සේ මූවි ඉන්ඩස්ට්‍රිය, ගේම් ඉන්ඩස්ට්‍රිය ඒ වගේ උදාහරණයක් විදිහට ගේම් ඉන්ඩස්ට්‍රිය බැලුවොත් ගේම් ඉන්ඩස්ට්‍රි එකේ ගේම් එකක් නිර්මාණය කරනකොට එක පැත්තකින් ග්‍රැෆික් ඩිසයින් සොෆ්ට්වෙයාර්ස් පාවිච්චි කරන්න වෙනවා, අනිත් පැත්තකින් රොබෝ ගේම් මේ ගේම් එකේ කැරක්ටර්ස්ලාගේ AI එක නිර්මාණය කරන්න එතන කෝඩින් අවශ්‍ය වෙනවා ගේම් ඩෙවලොප්මන්ට් වල. ඒ වගේ දේවල් මෙතනදී කියන්න පුළුවන් ප්‍රෝග්‍රෑමින් වල භාවිතයන් විදිහට සෙල්ෆ් ඩ්‍රයිවිං කා, ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වල මිහිරි නිර්මාණයක්. ඉතින් සුපිරි නිර්මාණයක්. ඉතින් ඒ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් achieve කරන්නත් එතන පිටිපස්සේ තියෙන්නේ ප්‍රෝග්‍රෑමින් තමයි. ඊට පස්සේ robotics නේද? robotics කිව්වහම ඔයාලට මතක් වෙයි සමහර විට මොනවද මතක් වෙන්නේ? අර අඟහරු ලෝකෙට යවපු නේද? අඟහරු ග්‍රහයට යවපු රෝවර් එක මතක් වෙනවා. සොෆියා කියලා හියුමන් රෝබෝ කෙනෙක් ඉන්නේ. එයා මතක් වෙනවා. එහෙම නැත්නම් බොස්ටන් ඩයිනමික්ස් ලගේ තියෙනවා එක සත්තු
රොබෝ සත්තු වගේ හදලා මිනිස්සු වගේ හදලා ඒවා තියෙනවා. ඒවා මතක් වෙන්න පුළුවන්. නැත්තම් අපි ඔය සරලවම හදන ලයින් ෆොලෝවින් රොබෝ කෙනෙක් වෙන්න පුළුවන්. නේද? ඒ වගේ ඉතින් මේ හැම එකකදීම ප්‍රෝග්‍රෑමින් කියන එක පාවිච්චි වෙනවා. හරිද? ඊට පස්සේ අපි දැන් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් ගොඩක් තියෙනවා. ඔයාලා දන්නවා ඇති C වලින් පටන් ගත්තාම නේද? C assembly කියන්නේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක. ඔයාලා දන්නවා ඒ කියන්නේ ඒක මැෂින් ලැන්ග්වේජ් එකට ගොඩක් සමීපයි. C, C++, C Sharp, ඊට පස්සේ Scala, Java, Python, ඊට පස්සේ COBOL, Fortran, Visual Basic, Kotlin, Swift ඒ වගේ ගොඩාක් තියෙනවා languages එතන. ඉතින් ඔය අතරින් Python ගැන අපි දැන් මේ කතා කරන්න යන්නේ. එතකොට Python කියන්නේ high level general purpose programming language එක. high level කියලා කියන්නේ මෙහෙමයි දැන් programming language එකක් ගත්තාම programming language එකක් මේ programming language එකක් මිනිසාට සමීප වුණාට ඒ කියන්නේ ඒ ලියන ප්‍රෝග්‍රෑම් එක ලියන භාෂාව ඉංග්‍රීසිනේ. දැන් ඉංග්‍රීසි භාෂාව කම්පියුටර් එකට තේරෙන්නේ නැහැ ඇත්තටම. කම්පියුටරට තේරෙන්නේ එක බිඳුව කියන සංඥා විතරයි. ඒ කියන්නේ මැෂින් ලැන්ග්වේජ් කියලා අපි කියන්නේ. යන්ත්‍ර භාෂාව කියලා කියන්නේ. ඒතර යන්ත්‍ර භාෂාව විතරක් පුළුවන් අඳුරන එක්කෙනෙක්ට මේ වගේ ඉංග්‍රීසි භාෂාවෙන් දීපු උපදේශ මාලාවක් ගලප ගන්න කොහොමද? ඒක පරිවර්තනය කරගන්නේ කොහොමද? මේ ඔක්කොම ඇතුළේ වෙන ප්‍රොසෙස් එකක්. ඒක අපි ඉස්සරහට කතා කරමු. එතකොට ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් වල එතන තියෙනවා ඒකට කියනවා කම්පයිල් කරනවා කියලා. කම්පයිල් කරනකොට වෙන්නේ ඔය මේ ඒ අපි මේ හියුමන්ට ළඟ ඉංග්‍රීසි භාෂාවෙන් ලියපු ඒ කෝඩ් එක කන්වර්ට් වෙනවා මැෂින් ලැන්ග්වේජ් වලට. හරි? ඒක කම්පයිලේෂන් එකෙන් එන්නේ ඒක තමයි. එතකොට ඉතින් හයි ලෙවල් කියලා කියන්නේ එතනදී ඒ අර මිනිසාට සමීප බව ඉතාමත් වැඩි. C ගත්තොත් C ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක ගත්තොත් ඒක වඩා මිනිසාට පොඩ්ඩක් ටිකක් දුරස්. Python වගේ ළඟ නැහැ. හරිද? එතකොට මේකේ Python කියන්නේ මිනිසාට ගොඩක් සමීප ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක්. ඒක නිසා හයි ලෙවල් කියලා කියන්නේ. හරි? ඉතින් මේක හැදුවේ created by Guido van Rossum කියන මේ ඩැෂ් ප්‍රෝග්‍රෑමර් තමයි හැදුවේ. පින්තූරය තමයි පල්ලෙහා තියෙන්නේ. එතකොට මුලින්ම Python රිලීස් වුණේ 1991 පෙබරවාරි 20 කියන දවසේ තමයි. ඉතින් ඒක තමයි කතන්දරේ Python වල. ඊට පස්සේ ඇයි Python පාවිච්චි කරන්නේ? මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ Python ඇත්තරම මම මෙහෙම කියන්නේ දැන් මම මේ ටියුටෝරියල් සීරීස් එක ඇයි මම C වලින් C# මේ Python වලින් පටන් ගත්තේ මොකද? Python beginner friendly. බිගිනර් කෙනෙක්ට ගන්න තියෙන හොඳම ලැන්ග්වේජ් එක ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක තමයි Python කියන්නේ. හරි? එතකොට ඒක ඉගෙන ගන්න හරිම ලේසි. හරි? එතකොට වැඩි හරියක් දෙනා පාවිච්චි කරන්නේ ලෝකේ Python. ඒ Java වලට වඩා ගොඩක් ප්‍රචලිතයි. ඉතින් easy to learn කියන එක එකක් හේතුවක් තමයි. ඊට පස්සේ active supportive community. දැන් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් ගත්තාම මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකට වඩා ඉන්නවා crowd එකක්. ඩිවෙලොපර්ස්ලා කීප දෙනෙක්. මේ සෙට් එකක් ඉන්නවා. ඉගෙන ගන්න අය ඉන්නවා නේද? අපි වගේ ඉගෙන ගන්න අය ඉන්නවා. ඉතින් ඒ වගේ ලොකු ජනකායක් ඉන්නවා. ඒතර Python ගත්තාම ඒ සමූහයේ community එක ගොඩක් වැඩි. එහෙම වුණාම අපිට ඒ support එක වැඩි ඒගොල්ලොන්ගෙන් ලැබෙනවා. අපිට මොකක් හරි ප්‍රශ්නයක් මේ ප්‍රශ්නයකට මුහුණ දුන්නාම අපි Google search කරනවා නේද? Google search කරලා Stack Overflow වගේ site එකකින් අපි මේ උත්තර ලබා ගන්නවා. ඉතින් ඒ වගේ Stack Overflow වල ගොඩාක් ඇති threads Python වලට. හරිද? ඉතින් මේ Python ඒ තරම්ම supportive language එකක්. Flexible කියලා කියන්නේ මේක ඕන තැනකට අපිට මේ නම්‍යශීලී බවනේ මේ කියන්නේ. ඒ කියන්නේ මෙයා ඕන අපිට computer vision පැත්තට පාවිච්චි කරන්න පුළුවන් Python. එහෙම නැත්නම් web development පැත්තට පාවිච්චි කරන්න පුළුවන්. robotics පැත්තට පාවිච්චි කරන්න පුළුවන්. එක එක පැත්තට පාවිච්චි කරන්න පුළුවන්. එක එක devices වල පාවිච්චි කරන්න පුළුවන්. laptop වල විතරක් නෙවෙයි mobile phone එකේ Raspberry Pi වල ඕන එක
රාස් මේ Python වගේ දෙයක් Python වගේ language එකක් ඕන device එකක multi platform වල වැඩ කරනවා. ඉතින් ඒකත් කිවිය යුතු කාරණාවක්. ඊට පස්සේ widely used with IoT technology. නෑ sorry. efficient, fast and reliable. ඔව් කාර්යක්ෂමයි, වේගවත් සහ විශ්වසනීයයි. ඒ කාරණා තුනක් තියෙනවා Python වල. ඒතර ඔතන fast කියන එක ගැන පොඩ්ඩක් මම කියනවා. මොකද fast කියන එක ඇත්තටම run time එක ගැන බැලුවොත් Python ඒ කියන්නේ කෝඩ් එකක් run වෙන්න යන කාලය ගැන බැලුවොත් ඒක slow හැබැයි C වගේ speed නෑ. C program එක වගේ speed programming language එකක් නෙවෙයි Python කියන්නේ. එතකොට ඒ නිසා ඒ නමුත් slow ඒ වුණාට දැන් මේ දවස්වල අපිට run time එකට වඩා time to අපි කරනවා time to market කියලා. time to market ඒ කියන්නේ දැන් මේක develop කරන්න යන කාලය. මේ කෝඩ් එක develop කරන්න යන කාලය තමයි අපිට වැදගත්. ඒ කාලේ අඩුයි Python පාවිච්චි කරොත්. හරි time to market. time to market කියලා තමයි අපි කියන්නේ. හරි. ඊට පස්සේ widely used with IoT technology. ඉතින් IoT කියලා කියන්නේ ඇත්තටම ට්‍රෙන්ඩ් එකක්. එතකොට IoT කියන්නේ Internet of Things කියන එක. එතකොට Internet of Things වල අපි උදාහරණයක් ගත්තොත් එහෙම දැන් අපි ප්‍රොජෙක්ට් එකක් කරා කැම්පස් එකේ ඉන්න කාලේ සරල ප්‍රොජෙක්ට් එකක්. ඒක ඇවිල්ලා ඩස්බින් එක පිරලා තියෙන කුණු වල ප්‍රමාණය අපද්‍රව්‍ය වල ප්‍රමාණය මේ ලෙවල් එක මැනලා සෙන්සර් එකකින් මැනලා ඒක අපි ඉන්ටර්නෙට් එකට දැම්මා. බින් එකේ රූපයක් ඇඳලා බින් එකේ වෙන මෙච්චරක් පිරලා තියෙන මේ ගානට පිරලා තියෙන මේ එහෙම කියලා මේ graphical user interface එකක් හැදුවා. හරි. එතකොට මේ ඒක ඒ ඩස්බින් එක හැමතිස්සෙම ඉන්ටර්නෙට් එකට කනෙක්ටඩ්. ඒත් අපිට ඒක මොනිටර් කරන්න පුළුවන් අපේ මොකක් හරි ඩෑෂ්බෝඩ් එකක් හදාගෙන පුළුවන් කරනවා. ඒක IoT ප්‍රොජෙක්ට් එකක් ඇත්තටම. හරිද? එතකොට ඒ වගේ IoT device වල දැන් මොකද දැන් MicroPython කියලා language එකක් තියෙනවා. අපි ඔය කතා කරන ඉස්සරහට language එක කියන්නේ Python වලම light weight එකක්. ඒතර ඒක තියෙනවා. ඒක එක devices වල පාවිච්චි කරන්න පුළුවන් පොඩි මේ performance අඩු device වල පවා. ඉතින් ඒ වගේ IoT පැත්තේ ආවහම Python ගොඩාක් use වෙනවා. ඉතින් ඒ ගැන අපි ඒක ඇත්තටම සතුටු විය යුතු කාරණාවක්. ඊට පස්සේ academic language එකක් විදිහට Python පාවිච්චි වෙනවා. ඔව්. දැන් මම කිව්වා දැන් artificial intelligence කියලා දෙයක්ත් තියෙනවා නේද? artificial intelligence නැත්නම් computer vision පැත්ත ඔය වගේ හැම පැත්තකම project මේ කරපු research ලියලා තියෙන්නේ Python වලින්. ඉතින් Python ඒ තරම්ම popular වෙලා තියෙනවා academic වලත්. ඉතින් ඒක අපි සලකා බැලිය යුතු කරුණක්. ඉතින් ඔන්න ඔය හේතු නිසා තමයි Python ඇයි අපි Python පාවිච්චි කරන්න කියලා කියනවට හේතු ඕකට තමයි. ඉතින් ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ. ඔයාලා මගේ වීඩියෝ එක නරඹලා ඒක ගැන තියෙන අදහස් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. හොඳ නම් ලයික් පාරක් දාලා ෂෙයා පාරකුත් දාන්න. ඊට පස්සේ මේ මම ඉස්සරහට දාන වීඩියෝත් ඔයගොල්ලොන්ට මග නොහැරී බලා ගන්න නම් channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒතර මම දාපු වීඩියෝ එකක් දාපු සැනින් ඔයගොල්ලොන්ට notification එකක් ලැබෙයි. ඉතින් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.